क्रिस्मस केक वीडियो पार्ट टू फ्रूट केक मिक्स का हदागत्तर पास मम ओयालट किव्वा अवम वशयेन पै 24 क कालयक एक तियला तियन्न कियला इदि मुलिन्म अपि केक एक बेक करगन्न ट्रे एक लैस्ति करगमु क्रिस्मस केक एक हदन्न गन्न ट्रे एक गोडाक उस हो पलल अडु एकक गन्न एपा उस अडु पलल वैडि ट्रे एकक तमयि मेकट सुदुसु वेन्ने ट्रे एकट मम मुलिन्म A4 कोल्ल लेयर्स 6क विथर दाला होंदिन लेयर करगन्नवा मैं केक के पै देख हमारा कितर बेक करगान निसा वेल हट केक ट्रे के लेयर करगान ओने हिमनत्नम यट पिचन बलनवा एक निसा लेयर्स हया कितर ट्रे कट दागान ए फोकल दाल मम एक उड़ीन बेकिंग पेपर्स दागानवा वालट ऑयल पेपर्स उना पाविच करान पुलवा ट्रे के लेयर करगत्तर पस मम लार्ज साइज बितर दहाया करगने तेनवा मैं बितर वेल कहमद सह सुधुमद वेन करगान बितर सुधुमद भाजने पेत्तकिन थियला कहमद भाजने मम इंग्रीडियंट्स किहिपयक एकतु करगान्नवा मुलिन्म मिक्स स्पाइसेस पाउडर तेहेंदी देकक दागान्न आमंड एसेंस तेहेंदी एकाई रोज एसेंस तेहेंदी एकाई वेनिला तेहेंदी देकाई ए वगेम ओरेंज गेडियक सह देहो लेमन गेडियक पोत्त अपि ग्रेट करला दागान्न ओने देन मे टिक ओक्कोम गैरुप्पुवकिन मिश्र करगान्न इट पास बितर सुधुमद भाजने देहि बिंदु कीपयक एकतु करला बीट करगान्नवा बितर सुधुमद एक बीट कलाट पासे भाजने अनित पत्त हरेवत वेटेन्ने नेति गानट अपि बीट करगान्न ओने देन केक बैटर एक हदा गन्न बटर हो मार्गरिन ग्राम 300ක් अरगन बीट करगान्नवा बटर एक पाट अडु वेनकोट रत्तु सीनी ग्राम 300ක් मम अरगन तियेनवा सीनी टिक टिक दान गमन बीट करगमु सीनी ग्राइंड करला तमयि मम अद अरगन तियेन्ने දැන් සීනි ටික දාලා බීට් කරාට පස්සේ අපි හදාගත්ත බිත්තර කහමද මිශ්‍රණය දාලා නැවතත් බීට් කර ගන්නවා. ඊට පස්සේ අපි කලින් දවසේ හදාගත්ත ෆෘට් මික්ස් එක අරගෙන ආයෙත් බ්‍රැන්ඩි ටිකක් දාලා මම මික්ස් කර ගන්නවා. ඊළඟට මම අරගෙන තියෙනවා යන්තම් බැදගත් රුලම් ග්‍රෑම් 300ක් රුලම් ටික ෆෘට් මික්ස් එකකට දාලා මුලින්ම මිශ්‍ර කරගන්නවා රුලම් එක ගොඩාක් රන්වන් පාට වෙනකම් බැදගන්න අවශ්‍ය නැහැ යන්තම් බැදගත්තාම ඇති රුලම් සහ පළතුරු මිශ්‍රණය අපි කලින් බීට් කරගත්ත භාජනයට දාලා හොඳින් මිශ්‍ර කරගන්නවා अंतिम अपि बीट करगत्त बित्तर सुधुमद टिकक् दाला नैवत मिश्र करगन्नवा मम केक बैटर एक हदन अतरे अवन एक प्रीहीट करा सेल्सियस अंशक 125ට विनाडी 20ක් විතර අපි දැන් केक बैटर एक हदला इवराई देन बैटर एक अपि केक ट्रे एकට දාගමු දැන් අපි केक एक बेक करगमु सेल्सियस अंशक 125ට පැය දෙකමාරක් දැන් පැය දෙකමාරකට පස්සේ केक එකේ උඩ මේ විදිහට ලස්සනට රන්වන් පාටට එනකොට अवन එකෙන් අරගන්න පුළුවන් ඔයාලට මම මේ විදිහට ස්ටික් එකක් අරගෙන කේක් එකේ තැනින් තැන හිල් හදා ගන්නවා මේ විදිහට. රස්නේ පිටින්ම මම තවත් බ්‍රැන්ඩි මේස හැඳි පහක් විතර කේක් එකට දා ගන්නවා. දැන් ස්ටික් එකෙම මම කේක් එක මේ විදිහට කඩලා නිවෙන්න තියා ගන්නවා. පැය දෙකක් විතර කේක් එක නිවුනට පස්සේ මම මේ කේක් ටික බොක්ස් එකකට දා ගන්නවා. ඊට පස්සේ ඔයාලට බොක්ස් එක වහලා ඔයාලට දවස් ගාණක් වුණත් මේක තියා ගන්න පුළුවන් ඊළඟ ස්ටෙප් එක කරනකම්. එහෙම නැත්නම් ඔයාලට මේ කේක් එක බේක් කරගත්ත දවසේම හදා ගන්නත් පුළුවන්. දැන් අපි කේක් එක බේක් කරගත්තට පස්සේ ඊළඟ ස්ටෙප් එක විදිහට කේක් එකට උඩින් දාන මාසිපෑන් අයිසින් එක හදා ගන්න ඕනේ. ඒ සඳහා මුලින්ම මම බිත්තර සුදුමද දෙකක් වෙන් කර ගන්නවා. බිත්තර සුදුමද වලට මම ආමන්ඩ් එසෙන්ස් දෙහිඳි එකක් දා ගන්නවා. ඊට පස්සේ හලාගත්ත අයිසින් සුගර් ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා මම. ඒ වගේම ආමන්ඩ් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. දැන් අයිසින් සුගර් සහ ආමන්ඩ් පිටි එක මිශ්‍ර කර ගන්න ඕනේ. ඔයාලට ආමන්ඩ් පිටි වෙනුවට කජු පිටි උනත් ගන්න පුළුවන්. ආමන්ඩ් පිටි හෝ කජු පිටි දාන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඒ වෙනුවට අයිසින් සුගර් වලින්ම ග්‍රෑම් 250ක් තව එකතු කරලා මේ මාසි පෑන් එක හදා ගන්න. දැන් මම අයිසින් සුගර් සහ ආමන්ඩ් පිටි මිශ්‍රණය බිත්තර සුදුමද තියෙන භාජනයට දාලා අතින් හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලගේ අත්වල පිරිසිදුකම ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ මේ කේක් එක හදනකොට.
මේ විදිහට අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් විදිහට මේ මාසි පෑන් එක අපි හදා ගන්න ඕනේ. අතේ ඇලවෙන ගතියක් තියෙනවා නම් තව අයිසින් සුගර් ටිකක් දාලා වලට අතේ ඇලවෙන්නේ නැති පදමට අනා ගන්න පුළුවන්. මාසි පෑන් එක හදාගෙන ඉවරයි අපි දැන්. දැන් මේ මාසි පෑන් අයිසින් එක හොඳට වහලා තියාගන්න ඕනේ, කවර් කරලා තියාගන්න ඕනේ. එහෙම නැත්නම් මේ මාසි පෑන් එක ඩ්‍රයි වෙන්න බලනවා. මාසි පෑන් එක හදාගත්තට පස්සේ අපි බේක් කරගත්ත කේක් ටික අරගෙන ඒකට නැවතත් කජු ග්‍රෑම් 150ක් සහ චෙරීස් ග්‍රෑම් 150ක් පොඩිවට කපලා දාගන්නවා. වියදම වැඩි නම් මේක සලකලා බලලා ඔයාලට මේ ස්ටෙප් එක ස්කිප් කරන්නත් පුළුවන්. නමුත් මේ විදිහට කළොත් කේක් එකේ රස වැඩි කරගන්න පුළුවන් ඔයාලට. චෙරීස් සහ කැෂූ නට්ස් දාගත්තට පස්සේ පොඩ්ඩක් මික්ස් කරගන්න. ඊට පස්සේ මම ආයෙත් මේ කේක් එකට මික්ස් ෆෘට් ජෑම් මේස හැඳි 3ක් විතර දාගන්නවා. ඒ වගේම මීපැණි මේස හැඳි 2 හමාරක් විතර මම දාගන්නවා. දැන් මේ කේක් ටික හොඳට මිශ්‍ර කරගන්න. ජෑම් සහ මීපැණි ගොඩාක් වැඩි කරගන්න එපා. එහෙම වුණොත් කේක් එක ගොඩාක් චොප් වෙනවා. සාමාන්‍යයෙන් ඔයාලා කේක් එක මිශ්‍ර කරන ගමන් කේක් ටිකක් අරගෙන අතින් ගුලි කළාට පස්සේ මේ විදිහට හොඳට ගුලියක් වගේ හැදෙන ප්‍රමාණයට තිබ්බොත් ඒක තමයි නියම පදම. ඔයාලට එකවර වෙඩින් කේක් කෑලි 25ක් හදා ගන්න පුළුවන්. මේ වගේ ට්‍රේස් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ වගේ ට්‍රේ එකක් අරගන්න පුළුවන්. මේ වගේ මෝල්ඩ් එකක් ගත්තොත් ඔයාලට ලේසියෙන්ම කෑලි හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ මෝල්ඩ් එකක් යූස් කළාම නීට් එකට කේක් කෑලි හදා ගන්න පුළුවන්. ඉතින් අපි කේක් කෑලි හදන්න පටන් ගමු. මුලින්ම මම පිරිසිදු ඉටිකොල කෑල්ලක් අරගෙන තියෙනවා. ඉටිකොලේට අයිසින් සුගර් ටිකක් ඉහලා මාසි පෑන් එකෙන් කෑල්ලක් අරගෙන ඒකට උඩින් බේකින් පේප් එකක් තියලා මම රෝලින් පින් එකෙන් රෝල් කරගන්නවා. උඩින් බේකින් පේප් එකක් තියලා අපි රෝල් කරගන්නේ මාසි පෑන් එක ඇලවෙන එක වළක්ව ගන්න. මාසි පෑන් අයිසින් එක ගොඩාක් ඝනකමට කේක්ස් වලට දාගන්න එපා. ගොඩක් තුනියමට දාගත්තාම ඇති. මේ ට්‍රේ එකේ සයිස් එකට මම මාසි පෑන් එක රෝල් කරගන්නවා. හිමීට බේකින් පේප් එක අයින් කරලා ට්‍රේ එකේ කොටු කොටු තියෙන කොටස මාසි පෑන් එක උඩින් තියලා තද කරගන්න. දැන් මේ කොටු වලට කේක්ස් පුරව ගන්න පුළුවන් ඔයාලට. ඉන්පස්සේ මම මේ මෝල්ඩ් එක උස්සන ගමන් ඇඟිලි වලින් තද කරලා හිමීට කේක් කෑලි ටික ගලව ගන්නවා. මේ විදිහට නීට් එකට මේ මෝල්ඩ් එකෙන් අපිට ක්‍රිස්මස් කේක්ස් කෑලි හදා ගන්න පුළුවන්. මේ වගේ මෝල්ඩ් එකක් නැත්නම් ඔයාලට මේ වගේ පොඩි හතරස් කටයකකින් උනත් කේක් කෑලි හදා ගන්න පුළුවන්. මම අද හදාගන්නේ අඟල් 2 2 කේක් කෑලි. ඉතින් ඔයාලට කැමති සයිස් එකට මේ කේක් කෑලි හදා ගන්න පුළුවන්. අඟල් 2 2 කෑලි 50ක් විතර මේ ප්‍රමාණයෙන් ඔයාලට හදා ගන්න පුළුවන්. කේක් පීසස් ටික මේ විදිහට ලස්සනට හදාගත්තට පස්සේ ඔයාලට මේක ලස්සනට රැප් කරගන්න පුළුවන්. වෙඩින් එකකට හදනවා නම් ඔයාලට ඒකට ගැළපෙන විදිහට රැපින්ග්ස් කරගන්න පුළුවන්. ඒ වගේම ක්‍රිස්මස් එකකට හදනවා නම් ඔයාලට ක්‍රිස්මස් කලර්ස් යූස් කරලා රැප් කරගන්න පුළුවන්. කොහොම වුණත් මුලින්ම අපි පාච්මන්ට් පේප් එකෙන් මේ කේක් කෑල්ල රැප් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ෂයිනි පේප් එකක් අරගෙන මේ කේක් කෑලි ලස්සනට රැප් කරගන්න. ඔයාලගේ කේක් කෑලි සයිස් එකට අනුව මේ රැපින්ස් තෝරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට වැදගත් වෙන්න ඇති අද වීඩියෝ එක. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.